ඉතින් බලන්නක මේ YouTube channel එක දිහා. මෙයා මේ YouTube channel එක හදලා තින්නේ AI use කරලා. ඉතින් කොහොමද අපි මේ AI use කරලා YouTube channel එකක් හදන්නේ? ඉතින් මෙයා කරලා තින්නේ AI use කරලා මේ විදිහට short content හදලා මෙයාගේ YouTube channel එකේ upload කරලා. මෙයාගේ මේ හැම වීඩියෝ එකක්ම හදලා තින්නේ AI use කරලා. ඉතින් මෙයා දැනටමත් මෙයාගේ subscribers ලක්ෂ 7 ඉක්මවලා දෙනවා. ඉතින් මේ වගේ channel එකක් හදන්න අපිට කිසිම මහන්සියක් නැතුව content හදන්න කිසිම මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ඉතින් අපිට වීඩියෝ එකක් create කරගන්න වාට AI එකෙන්ම වීඩියෝ create කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ edit කරන්න ඕනේ නැහැ. ඉතින් මේ විදිහට short video upload කළා මෙයා දැනටමත් ලක්ෂ 7 ඉක්මවලා දෙනවා. ඉතින් මෙයා ලොකු ආදායමකුත් මේ YouTube channel එකෙන් හම්බ කරනවා. හරි. අපි එහෙනම් කතා කරමු කොහොමද මෙයා මේ වගේ YouTube channel එකක් create කරේ කොහොමද මේ වගේ videos අපි හදන්නේ. හරිනේ අපි යමු video එකට කතා නතු. හරි ඉතින් අපි මොනවා ගැනද දැන් වීඩියෝ කරන්නේ? හරි ඉතින් අපි ඒක හමු chat GTP එකේ. හරි ඉතින් අපි chat GTP එකට අවිලා අහනවා අපිට YouTube channel එකක් ගන්න පුළුවන් හොඳම categories ටිකක් අපිට දෙන්න කියලා. ඉතින් අපි එයාගෙන් අහපු ගමන් එයා මේ විදිහට මට හොඳ මේවා 50ක් දෙනවා. ඉතින් අපි මෙතනින් 50කින් හොඳ එකක් තෝරලා ගන්න ඕනේ. ඉතින් මේ දවස්වල හොඳට reach වෙන එකක් මේ දවස් විතර නේ හොඳට සාමාන්‍යයෙන් YouTube එකේ හොඳට යන එකක්. ඉතින් මේ විදිහට එයා අපිට categories 5ක් දෙනවා. 50 ගෑ ලේසි නෑ. ඉතින් අපිට මේ 50න් ඔයාලට satisfy එකක් අනිවාර්යෙන් තෝරලා ගන්න. ඉතින් මේ විදිහට තෝරලා ගන්න පුළුවන්. ඉතින් chat GPT එකෙන් දුන්නේ ඒවා හරියන්නේ නැත්නම් ඔයාගේ අදහසක් තියෙනවා අනිවාර්යෙන් ඔයා ඒක කරන්න. හරි ඉතින් මම මේ විදිහට inspiration quotes life lesson කියන එක තෝරගත්තා. හරි ඉතින් අපි වීඩියෝ ස්ක්‍රිප්ට් එකක් ඕනේ. රයිට්. අපි ස්ක්‍රිප්ට් එකක් chat GPT කියලා මේ විදිහට අපි ලියා ගන්නවා. එයා මේ විදිහට අපිට ස්ක්‍රිප්ට් එකක් ලියලා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මට මෙයා ලියලා දෙනවා. ඉතින් season 1 එකේ ඉඳලා මෙයා ලියලා දෙනවා. ඉතින් ස්ක්‍රිප්ට් එකක් ඉතින් රයිට්. ඉතින් මේ විදිහට ආයි ස්ක්‍රිප්ට් එක ලියලා දුන්නාට පස්සේ අපිට මේක සැටිස් නම් මේක අපි යොදා ගන්න නැත්නම් අපි වෙන ස්ක්‍රිප්ට් එකක් මට ලියා ගන්න පුළුවන්. රයිට්. ඉතින් මම මෙතනින් එකක් තෝර ගන්නවා. මෙතනින් අපේ season 1 එකේ ඉඳලා තෝර ගන්න. ඔයාලට පුළුවන් ඔයාලට මේ විදිහට chat GPT කියලා මේ විදිහට ලියා ගන්න. හරි දැන් තියෙන අපිට මේකට image එක create කරගන්න. ඉතින් මම මේකට එනවා Leonardo AI එකට. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඔයාලට කැමති තරම් free මේ විදිහට AI image download කරගන්න. ඔයාලට මෙන්න මේ විදිහේ image එකක් අනිවාර්යෙන් ඕනේ නිසා ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට ගොඩක් unlimited ඔයාලට කැමතිම AI free එකක් create කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට කැමති නම් මෙතනින් කන් download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්නවා. ඉතින් ඔයා කැමති එකක් මෙතනින් download කරගන්න. right. ඉතින් ඔයාලට මම මේ හරි මෙන්න මේ තියෙන photo එක select කරගන්නවා. මට හොඳයි කියලා හිතෙනවා. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයාත් කැමති එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මේක මෙතනින් පල්ලෙහාට ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ෆ්‍රී කරන්න පුළුවන් හින්දා මම ඉතින් මේ සයිට් එකට ගත්තා. නැත්නම් ඔයාලට ගොඩක් සයිට්ස් තියෙනවා. ඉතින් mid journey වගේ සයිට්ස් තියෙනවා. ඉතින් ඒ වලින් ඔයාලට ෆ්‍රී හම්බෙන්නේ නැහැ. ඉතින් ඒවා ලිමිටඩ් හින්දා මේක ලිමිටඩ් නැති හින්දා මේකෙන් ඔයා කරගන්න පුළුවන්. හරි දැන් ස්ක්‍රිප්ට් එකත් හදාගත්තා, ඉමේජ් එකත් හදාගත්තා. දැන් අපි තියන්නේ වීඩියෝ එක හදාගන්න. ඉතින් මම මේක කරන්නේ විඩ්නොස්. ඉතින් මේ විඩ්නොස් අලුත්ම platform එකේ AI video creators වලට. ඉතින් මම මේකෙන් තමයි අද AI video එක හදාගන්න යන්නේ. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට අවිල්ලා ඔයාගේ ෆොටෝ එක දැන් අපි ෆොටෝ එක හදාගත්ත ෆොටෝ එක මෙතන ඔයාලා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක අනිවාර්යෙන් account එක හදාගන්න ඕනේ නෑ. ඉතින් ඔයාලා මේක free use කරන්න පුළුවන්. කිසිම account එකක් හදාගන්න ඕනේ. ඔයා download කරගත්ත ෆොටෝ එක මෙතන select කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ෆොටෝ එක select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලට පෙන්වනවා මේ විදිහට text කියලා එකක් icon එකක් තියෙනවා. ඉතින් මේ විදිහට අපි text එක දෙන්න ඕනේ. ඉතින් මේ text එක දෙන්නවා කරන්න ඕනේ. ඔයා කලින් හදාගත්ත chat GPT එකට ගිහිල්ලා ඒක copy කරලා මෙතන අරන් ආවිල්ලා paste කරන්න ඕනේ. ඉතින් මේක paste කරලා ඔයාලට මේ වීඩියෝ එක generate වෙනවා. ඉතින් ටික වෙලාවක් යනවා generate වෙන්න. මොකද මේක ඉතින් AI වීඩියෝ ගන්නේ. ඉතින් ගොඩක් ඔයාගේ performance අදින ඔයාගේ mobile එකේ හරි PC එකේ හරි ඉතින් ටිකක් වෙලා යනවා මේක වීඩියෝ එක generate වෙන්න. ඉතින් right. ඉතින් guys ඔයාලට මේ වීඩියෝ එක වටනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරලා අනිවාර්යෙන් bell icon එක press කරලා comment එකක් දාන්න like කරන්න. ඉතින් හරි guys ඉතින් මේ වගේ තවත් වටන වීඩියෝ අනිවාර්යෙන් අරන් එනවා ඉස්සරහට මගේ channel එකත් එක්ක ඔයාලා අනිවාර්යෙන් එකතු වෙලා ඉන්න නම් guys තවත් වීඩියෝ